ආයුබෝවන් සිබ්ලිංග්ස් ක්‍රියේෂන්ස් YouTube channel එකට ගොඩවැදුණු ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ ඔයාලා දකින ලස්සන nail art එක කරගන්න විදිහ. ඉතින් මේ nail art එක දාන්නේ ස්පොන්ජ් එකක් භාවිතා කරලා ඔයාට තනියම වුණත් මේ nail art එක දාගන්න පුළුවන්. ඉතින් විශේෂ ගමනකට උත්සව අවස්ථාවකට එහෙම සහභාගී වෙනකොට ඔයාට මේ වගේ ලස්සන nail art එකක් තනියම දාගන්න පුළුවන් වෙනවා මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලුවොත්. ඉතින් Siblings Creations YouTube නාලිකාවෙන් මීට කලිනුත් nail arts කිහිපයක්ම කරන විදිය tutorials මම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ තියෙන dotted nail art tutorial එක. ඔයාලා දැන් මේ දකින්නේ tape nail art එක. ඉතින් ටේප්ස් යොදාගෙන nail art එකක් කරගන්න විදිහ අපි කියලා දීලා තියෙනවා. ඒ වගේම water marbling ක්‍රමය එහෙම නැත්නම් ජලය භාවිතා කරලා කොහොමද ලස්සන nail art එකක් කරගන්නේ කියන එකත් අපි කියලා දීලා තියෙනවා. ඉතින් කලින් කියලා දුන්න nail art tutorials නරඹන්න බැරි වෙච්ච කෙනෙක් ඉන්නවා නම් description box එකේ මම ඒවා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒවත් නරඹන්න අමතක කරන්න එපා. වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ. වතුපිටිවල ලියසෙවන ආයතනය ලියසෙවන ඉන්ස්ටිටියුට් නමින් YouTube නාලිකාවක් ආරම්භ කරලා තියෙනවා. ඉතින් සංරැකියාවක් කරන්න බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් නම් ඔයා ගොඩක් වැදගත් තොරතුරු ඒ නාලිකාවේ අන්තර්ගත වෙනවා. ඉතින් පුළුවන් නම් අනිවාර්යයෙන්ම ගිහිල්ලා නරඹන්න කියලා මගේ channel එකේ ඉන්න හැමෝටම ආරාධනා කරනවා. එහෙනම් අපි ඉක්මනින්ම යමු වීඩියෝ එකට. nail art එකක් දාන්න කලින් අපි නියපොතු හොඳින් පිරිසිදු කරන්න ඕනේ. ඉතින් dotted nail art tutorial එක බැලුවොත් ඔයාට නියපොතු පිරිසිදු කරගන්න ආකාරය මම සඳහන් කරලා තියෙනවා එකේ. මේ sponge nail art එකක් කරගන්න සාමාන්‍යයෙන් වර්ණ 3ක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් අපි භාවිතා කරනවා. ඉතින් ඔයාලා ළඟ තියෙන ඕනම වර්ණයක් ඔයාලට මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. අද මම වර්ණ 5ක nail polishes වර්ග භාවිතා කරනවා. ඊට අමතරව සුදු වර්ණය අනිවාර්යෙන්ම ඔයා භාවිතා කරන්න ඕනේ. ඉතින් මුලින්ම අපි නියපොත්තේ ආරක්ෂාවට base coat එක ආලේප කරගෙන ඉන්න ඕනේ. base coat එක ආලේප කරගත්තට පස්සේ මේ සුදු වර්ණය නියපොත්තේ ආලේප කරගන්න ඕනේ. මේ සඳහා ඔයාට ඕනම වර්ගයේ nail polish එකක සුදු වර්ණය භාවිතා කරන්න පුළුවන්. ඉතින් අද මම භාවිතා කරන්නේ Blue Heaven brand එකේ 79 කියන නම්බර් එක. හැම නියපොත්තෙම සුදු ආලේප කරාට පස්සේ මම සෙලෝ ටේප් වලින් නියපොතු වටේ ආවරණය කරගන්නවා. එතකොට nail polish සමේ ගෑවීම වැළකෙනවා. දැන් මේ වගේ ස්පොන්ජ් එකක් අරගෙන මේ වගේ nail polishes මම තිරස් ආකාරයට ගා ගන්නවා. ඉතින් මේ වගේ තීරු ආකාරයට තිරස්ව ඔයාට පුළුවන් nail polishes සියල්ල ආලේප කරන්න. ඊට පස්සේ ස්පොන්ජ් එක මේ විදිහට නියපොත්තේ අගින් තියලා ඔයාට පුළුවන් ස්පොන්ජ් එකකින් ලස්සනට ඒ තියෙන ආර්ට් එක නියපොත්තට අරගන්න මෙන්න මේ විදිහට. ගෑවුන් නැතිනම් හරියටම ඉරට තියලා නැවතත් ආලේප කරන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට ඔයාට පුළුවන් හැම නියපොත්තකම ආලේප කරගන්න. ආලේප කරාට පස්සේ ඔයාට පුළුවන් ඉතාමත් ප්‍රවේශමින් මේ සෙලෝ ටේප් ඉවත් කරගන්න.
අවසාන වශයෙන් මම ටොප් කෝට් එක ආලේප කරගන්නවා නියපොතු වල. ඉතින් මේ තියෙන්නේ අපේ නියපොතු වල අවසාන පෙනුම. ඉතින් ඔයාලටත් පුළුවන් නිවසේදී මේ වගේ ලස්සන නේල් ආර්ට් එකක් ස්පොන්ජ් එකක් භාවිතයෙන් කරන්න. මේ නේල් ආර්ට් එක ගැන ඔයාලගේ අදහස් පහතින් කමෙන්ට් කරන්න. ඉතින් අපිව තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැතිනම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න. තවත් මේ වගේ දැනුම පිරි වටිනා වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුෙන් සමුගන්නවා. සුබ දවසක්.